හරි. එතකොට කතා කරන්න තියෙන්නේ මොකද්ද? ආවස්තික පිරිවේ විශේෂ හැසිරීම. හරි. ඉස්සෙල්ලම මම දාපු නෝට් එකේ තියෙන ආවස්තික පිරිවේ විශේෂ හැසිරීම ඉස්සෙල්ලා සරල දෙයින් මතක් කරගමු කොහොමද මේක වෙන්නේ කියලා. හරි. ඉස්සෙල්ලා මම ෂෝට් නෝට් එකක මතේ තියාගමු මොකද්ද වෙන්නේ කියලා. ඊට පස්සේ වෙන්නේ කොහොමද කියලාත් මම පැහැදිලි කරනවා. හරි. එතකොට නිෂ්පාදන කියා වක්‍රයක් අඳිනකොම ළමයි අපි අඳින්නේ වැඩෙන එකන්නේ. ඒ කියන්නේ මූලයට අවතල දෙන මෙන්න මෙහෙම වැඩෙන නිෂ්පාදනය කියා මායිමක්. XY කියලා දිනන භාණ්ඩ වර්ග දෙක ඉන්දුවනේ කොහොමද? හරි හොඳට අහගන්න තියරිය. හරිතරම් දැන් මම ලක්ෂ දෙකක් අඳිනවා. ලක්ෂ දෙකක් හදනවා. මෙතන A කියලා දාගන්න. මෙතන B කියලා දාගන්න. තේරෙනවද? දැන් ඔයාලගේ නෝට් එකේ තියෙනවා මෙහෙම. එතකොට මම ඉස්සෙල්ලාම දාන්නම් A ඉනම් B වලට එද්දි මොකද්ද වෙන්නේ කියලා ආවස්තික පිරිවෙට. මේක වෙන්නේ කොහොමද කියලා මම පැහැදිලි කරනවා දැන් ඊට පස්සේ. A ඉනම් B වලට එද්දි. එතකොට ළමයි ඊතලෙ මොන පැත්තට දෙන්නේ? මොන භාණ්ඩෙ පැත්තට දෙන්නේ? ඊතලෙ. ඊතලේ එන්නේ ළමයි මෙන්න මේ කියන x කියන භාණ්ඩෙ පැත්තට. තේරුණාද? ඊතලෙන් x කියන භාණ්ඩෙ පැත්තට a සිට b දක්වා ගුවම ලියාගමු ළමයි පැත්තකින් a සිට b දක්වා කියලා. එතකොට a සිට b දක්වා එද්දි a සිට b දක්වා එද්දි ඊතලේ යන්නේ x භාණ්ඩෙ පැත්තට. හොඳට මතක තියාගන්න. විභාගෙට ගිහලා මේ මොකක් හරි කිව්වොත් a සිට b දක්වා b සිට a දක්වා කියලා අනිවාර්යෙන් ඊතලයක් එතනගෙන. ඒ යන පැත්තේ භාණ්ඩෙ මොකද්ද කියලා බලන්න. එහෙනම් ඊතලේ වැටෙන්නේ ළමයි x භාණ්ඩෙ පැත්තට. තේරුණාද? ඊතලේ වැටෙන්නේ x භාණ්ඩෙ පැත්තට. එතකොට මොකද්ද වෙන්නේ? x භාණ්ඩෙ පැත්තට යනවා කියන්නේ අදාළ a භාණ්ඩයේ ආවස්තික පිරිවෙ එන්න එන්න වැඩි වෙනවා. එතකොට ලියා ගන්න පුළුවන් මොකද්ද? x භාණ්ඩයේ ආවස්තික පිරිවෙය වැඩි වෙනවා. x භාණ්ඩයේ ආවස්තික පිරිවෙය වැඩි වෙනවා. ඊතලේ යන පැත්තේ තියෙන භාණ්ඩයේ ආවස්තික පිරිවෙය අනිවාර්යයෙන් ළමයි වැඩි වෙනවා. එතකොට ඒක අනිත් පැත්ත අපිට ලියන්න පුළුවන් ළමයි. ඊතලේ යන්නේ නැති පැත්ත. ඒ කියන්නේ මේක විරුද්ධ පැත්ත අනිත් පැත්තේ තියෙන භාණ්ඩේ. එහෙනම් y භාණ්ඩයේ ආවස්තික පිරිවෙය අඩු වෙනවා. හරි? හරිම සරලයි. කොහෙද a සිට b දක්වා යනවා ගුවම ඊතල යන පැත්ත බැලුවා. එහෙනම් අදාළ පැත්ත භාණ්ඩයේ ආවස්තික පිරිවෙය එන්න එන්න වැඩි වෙනවා. එතකොට මේකේ අනිත් පැත්තත් අපිට බලන්න පුළුවන් ළමයි. ඒ වගේමනේ. හරි? ඒතර මම හිතනවා මේක තේරෙන්න දින්න. එතකොට මේක අනිත් පැත්තට දෙන්නත් පුළුවන්. B සිට A දක්වා යනවා. හරිලම? B සිට A දක්වා යනවා. B සිට A දක්වා යද්දි මොකද වෙන්නේ? B සිට A දක්වා යද්දි එහෙනම් B සිට A දක්වා යනවා. B සිට A දක්වා. එතකොට මොකද වෙන්නේ ළමයි? ඊතලේ යන්නේ මොන භාණ්ඩෙ පැත්තටද? y භාණ්ඩෙ පැත්තට. එහෙනම් y භාණ්ඩයේ ආවස්තික පිරිවෙය වැඩි වෙනවා. එතකොට ඒකේ අනිත් පැත්ත x භාණ්ඩයේ ආවස්තික පිරිවෙය අඩු වෙනවා. පැහැදිලිද ළමයි? පැහැදිලිද? සරලයි සංකල්පේ. තේරුණාද? එතකොට ඊතලේ දිහා බැලුවලා අපිට කියන්න පුළුවන් ආවස්තික පිරිවෙය වැඩි වෙන්නේ කාගේද? අඩු වෙන්නේ කාගේද කියලා. එන්න ඕක තමයි සරල තියරිය. මම හිතලා මේක තේරෙන්නේ නැති කියලා මේක නෝට් එකක් දාගන්න. හරිනේ. ඊට පස්සේ අපි මේක ඔප්පු කරමු කොහොමද වෙන්නේ කියලා. හරි. මේක ඔප්පු කරමු අපි ළමයි. අපි බලමු මේක ඔප්පු කරන්නේ කොහොමද කියලා. හරි. එතකොට ඔයාලගේ ටියුට් එක ගන්න ටියුට් එකේ වගුවක් තියෙනවා කෘෂි කාර්මික භාණ්ඩ, කාර්මික භාණ්ඩ, කෘෂි භාණ්ඩ ඒකක ආවස්තික පිරිවෙය, කාර්මික භාණ්ඩ ඒකක ආවස්තික පිරිවෙය. අපි අඳිමු. හරි. අපි අඳිමු. හරි. එතනම කෘෂි නිෂ්පාදන ඊළඟට කාර්මික නිෂ්පාදන හරි ඊළඟට කෘෂි ඒකකයක
ආවස්තික පිරිවැය කාර්මික ඒකකයක ආවස්තික පිරිවැය. කොහොමද තියෙන්නේ ළමයි වගු? ඊට පස්සේ ඊයෙන් කීයද දන්නේ? 0 1 2 3 4 5 6. දෙක තුන හතර පහ හය. කොහොම තමයි තියෙන්නේ. ඊට පස්සේ ළමයි 60 තියෙනවා 58 තියෙනවා 55 තියෙනවා 50 තියෙනවා 42 තියෙනවා 30 තියෙනවා බිංදුව තියෙනවා. කොහොමද ළමයි? ඊට පස්සේ මේක ඇන්දොත් අපි වක්‍රයක ඊයට දැන්නේ 6ට යන්නේ ළමයි. නිෂ්පාදනය වැඩි කරන්නේ එකින් එක හරි කෘෂි භාණ්ඩ. එහෙනම් ඔයාලා දන්නවා වැඩි කරන එක දාන්නේ අපි තිරස් පැත්තට. එහෙනම් කෘෂි භාණ්ඩ. හරිනේ. එහෙනම් කීයද කියලා දන්නේ එකින් එක. 0 1 2 3 4 5 6 සහ 7. මේකේ වැඩිපුරම කියලා දෙන්නේ ළමයි 60ට. හරි? වැඩිපුරම 60ට කියලා දෙන්නේ ඔයාලා 10න් 10 ගන්න. 10 20 30 40 50 60 70. මේ පැත්ත දාගන්න පුළුවන් කාර්මික භාණ්ඩ. හරි? කාර්මික භාණ්ඩ. ඊට පළවෙනි එක මාක් කරමු කීයද? කෘෂි භාණ්ඩ බිඳුවේදී කාර්මික භාණ්ඩ 60. එහෙනම් කෘෂි භාණ්ඩ බිඳුවයි කාර්මික භාණ්ඩ 60. මෙතන තමයි ලක්ෂණය. දෙවෙනි එක කෘෂි භාණ්ඩ එකක් හදද්දී කාර්මික භාණ්ඩ 58. එහෙනම් එකේ ඉඳන් ගියා 58. හරි? 58. හරි. ඊළඟට දෙකට යද්දි 55. එහෙනම් දෙකේ ඉඳන් ගියා 55 දී මාක් කරා. එහෙනම් මේකවත් කමන්නේ නැහැ නේද? ඊළඟට 3 දී 50. 3 දී 50. ඊළඟ 4 දී 42යි. 4 ඉඳන් ගියා ඊළඟට 5 දී 30යි. 5 දී 30යි. 6 දී බිඳුවයි. හරි මෙන්න මෙහෙම වැඩින වක්‍රයක් එනවා. හරිනේ. දැන් අපි බලමු මේක එකින් එක ආවස්තික කුෂි භාණ්ඩ එකක එක ආවස්තික ඒ කියන්නේ ළමයි එන්නේ කුෂි භාණ්ඩ එකක් වැඩි කරද්දී මෙයාගෙන් කොච්චරක් කැප කරනවද මතකයි අපි හදපු විදිය. එතකොට ළමයි බිඳුවේදී බිඳුවයි එහෙනම් ඕනම එකක ළමයි බිඳුවේදී ආවස්තික පිළිවෙල බිඳුවයි. හරි. එහෙනම් බිඳුවයි බිඳුවේදී ආවස්තික පිළිවෙල තියෙන බෑනේ මෙයා බිඳුවක් හදනවා නම් මෙයා වැඩි කරන්න කැපෙන්නේ එහෙනම් බිඳුවේදී බිඳුවයි කියලා දාගන්න ඕනේ. කියන්නේ කුෂි භාණ්ඩ බිඳුවක් හදද්දී කුෂි භාණ්ඩයක ආවස්තික පිළිවෙලක් තියෙන්න දෙන්නේ නැහැ. කුෂි භාණ්ඩ කීයක්වත් කැප කරලා නැහැ. බිඳුවයි හදන්නේ. එතකොට කාර්මික භාණ්ඩ 8ක්. එහෙනම් එකක් වැඩි කරද්දි ළමයි 60 තිබ්බ එක කීයට බහිනවද? 58ට බහිනවා. නොකිය කියන්නේ දෙකකින් නිමවුම අඩු වෙනවා. එහෙනම් ආවස්තික පිළිවෙල හොයන්නේ කොහමද ළමයි? කැප කළ නිමවුම බෙදීම වැඩි කළ නිමවුම. මතකයිනේ? කොහමද? ආන්තික ආවස්තික පිරිවැය සමානයි කැප කළ නිමවුම බෙදීම වැඩි කළ නිමවුම කැප කළ නිමවුම බෙදීම වැඩි කළ නිමවුම. එතකොට ළමයි කීයද? ඔයාලා පැත්තකින් හදාගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම කීයද කැප කළ නිමවුම? හරියට මේව ලීලේ හැම එකටම හදන්න ඕනේ නැහැ. එතකොට ඔයාලට තේරෙනවා 60 ඉඳන් 58ට යද්දී දෙකක් කැප කරලා තියෙනවා. වැඩි උනේ කීයද? එකක්. එහෙනම් දෙක බෙදීම එක. උත්තරේ කීයද? 2යි. ඊළඟට එකේ ඉඳන් දෙකට යද්දී එකක් වැඩි වෙලා කැප කරලා තියෙනවා ළමයි 58 ඉඳන් 55 දී 3ක්. එහෙනම් 3 බෙදීම 1. ඊට උත්තරේ 3යි.
ඊට පස්සේ ළමයි දෙකේ ඉඳන් තුනට යද්දි එකක් වැඩි කරලා දිනවා. පහක් කැප කරලා තියෙනවා නම් පහ බෙදීම 1 5යි. හරි. ඊට පස්සේ තුනේ ඉඳන් හතරට යද්දි එකක් වැඩි කරලා දිනවා. කැප කරලා දිනවා කීයක්ද ළමයි? 8ක්. එහෙනම් උත්තරේ 8යි. ඊළඟට හතරේ ඉඳන් පහට යද්දි එකක් වැඩි කරලා දිනවා. කැප කරලා දිනවා කීයක්ද? 12. එහෙනම් 12 බෙදීම 1 12යි. පහේ ඉඳන් 6ට යද්දි පහේ ඉඳන් 6ට යද්දි එකක් වැඩි කරලා දිනවා. කැප කරලා දිනවා 30ක්. එහෙනම් බාන්න ළමයි එන්ඩෙන් ආවස් තිබුණේ මොනවද වෙන්නේ? මේ 1 2 3 4 5 6 කියලා මෙහෙම 1 2 3 4 5 කියන්නේ මේ 1 2 3 4 5. ඒ කියන්නේ මෙන්න මේ පැත්තටදී ආවස් තිබුණේ මොනවද වෙන්නේ මේ කුෂි භාණ්ඩ එකකගේ ආවස් තිබුණේ එන්නෙන් මොනවද වෙන්නේ? 2 3 5 8 12 30 කියලා ළමයි මොනවද වෙනවද? වැඩි වෙනවා. ඔයාලට තේරෙනවද මේ? කුෂි භාණ්ඩ 1 2 3 4 5 මේ 1 2 3 4 5 6 කීකේ මේ පැත්තට මේ වැඩි වෙද්දි මේ පැත්තට යද්දි මේ ලක්ෂ ටිකක් මේ පැත්තට මෙහෙම එනවා ළමයි. කුෂි භාණ්ඩ පැත්තට ඊතලේ වැටෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? ආවස් තිබිරියත් එන්න වැඩි වෙනවා. ඔන්න ඔප්පු කරන විදිය. හරි. දැන් අපිට අනිත් පැත්තට ඔප්පු ගන්න බෑ. දැන් මං කිව්ව දැන් මේ පැත්තට විතර ඔප්පු කරලා හරියන්නේ නැහැ නේ. අපි අනිත් පැත්තට බලමු. ඒ කියන්නේ දැන් කුෂි භාණ්ඩ වැඩි වෙන්නේ ළමයි එන්න මේ පැත්තටදී මේ 1 2 3 4 5 කියන්නේ මෙන්න මේ පැත්තටදී මේ 1 ගියද්දි මෙහෙට එන්නේ. ඊතලේ මේ පැත්තට එන්නේ මොකක් වෙද්දිද? ආවස් තිබිරිය වැඩි වෙනවා මේ පැත්තට එද්දි. දැන් මං කියලා දුන්නා ඊතලේ යන පැත්තේ තමයි ආවස් තිබිරිය වැඩි වෙන්නේ කියලා. අපි බලමු එහෙනම් මේකින් මේ පැත්තට එමු ළමයි. එතකොට වැඩි වෙන්නේ මේ. දැන් මේ පැත්තට යන්න බෑ ළමයි. 60 50ට කියන්නේ නඩු වෙනවනේ. එහෙනම් මේ පැත්තට මේ පැත්තට එමු දැන්. 0 30 42 50 55 58 60. එතකොට මේ පැත්තට එද්දී මේකින් මොම වැඩි වෙන්නේ. එතකොට නේ ඊතලේ මේ පැත්තට යන්නේ. මෙච්චර දෙයක් කරන්න දෙයක් නැහැ. මේවා මේ කියන්නේ මෙච්චර දෙයක් කරන්න දෙයක් නැහැ. අපි ඉස්සෙල්ලාම වෙන්නේ මොකද්ද කියලා දුන්නේ. ඊතලේ යන පැත්තේ භාණ්ඩය අවස්ථි පිට වැඩි වෙනවා. අනිත් එක අඩු වෙනවා කියලා. හැබැයි ඔප්පු කරලා පෙන්නන්නේ නැහැ මම මේක. හරි. ඊට පස්සේ මේ පැත්තේ බලන්න මම කිව්වා බිංදුවේදී බිංදුවක් දාගන්න. කිසි ප්‍රශ්න නැහැ බිංදුවේදී බිංදුව. ඊට පස්සේ ළමයි එකපාරට වැඩි වෙන්නේ බිංදුවේ ඉඳන් 30ට වැඩි කළ නිමුම 30යි කැප කළ නිමුම 1යි. එහෙනම් මෙතන ඉන්නේ ළමයි 1 බෙදීම 30. 1 බෙදීම 30. මම එහෙමම තියාගන්න දශම වලට යන්න නැතුව. 1 බෙදීම 30. ඊට පස්සේ 30 ඉඳන් 42ට වැඩි වෙනවා කියන්නේ 12කින් වැඩි වෙනවා. හරි? 12කින් වැඩි වෙනවා. කැප කරන්නේ 1යි. ඊට පස්සේ 42 ඉඳන් 50ට වැඩි වෙනවා කියන්නේ 8ක් වැඩි වෙනවා. 8ක් වැඩි වෙනවා. හරි? 8ක් වැඩි වෙනවා. කැප කරන්නේ 1යි. කැප කරන්නේ 8ක් වැඩි වෙනවා. කැප කරන්නේ 1යි. ඊට පස්සේ 50 ඉඳන් 55ට ඇති වැඩි කරන්නේ මොම හැම ලිබිරෙන් යට 5යි. හරි? ඊට පස්සේ 55 50ට ඇද්දී 3ක් වැඩි වෙනවා. කැප කරන්නේ 1යි. ඊට පස්සේ 60ට ඇද්දී 2ක් වැඩි වෙනවා. කැප කරන්නේ 1යි. හරි? මම අහනවා දැන් ප්‍රශ්නේ. කේක් එකක් ගේනවා. හරි? කේක් එකක් ගේනවා. මම අහනවා ඔයාට ඕනේ කේක් එකෙන් දෙකෙන් එකක්ද? කේක් එකෙන් 30න් එකක්ද? කියන්න බලන්න. මට කියන්න ලොකු කවුද? කේක් එකෙන් 30න් එකද ලොකු? කේක් එකෙන් දෙකෙන් එකද ලොකු? දාන්න බලන්න උත්තර. දෙකෙන් එක. කේක් එකෙන් 30න් එකක් කියනවා පොඩි පොඩි කෑලි 30ක් කපලා එකක් කියන්නේ. හැබැයි කේක් එකෙන් දෙක එකක් කියන්නේ කේක් එකෙන් භාගයක් වාට කියන්නේ. එහෙනම් දැන් ඔයාලට තේරෙනවා මේක මේ පැත්තට එන්න ආස්තික පිරිය මොනවද වැඩි වෙනවා මේ 30න් එකට වඩා 12න් එක ලොකුයි. 12න් එකට වඩා 8න් එක ලොකුයි. 8න් එකට වඩා 5න් එක ලොකුයි. 5න් එකට වඩා 3න් එක ලොකුයි. 3න් එකට වඩා 2න් එක ලොකුයි. ඔන්න ළමයි ඔප්පු කරපු විදිය. තේරුණානේ වැඩි. මේක වැඩි කරන් යද්දි මෙන්න කුෂි භාණ්ඩයක ආවස්ති පිරිය වැඩි වෙනවා. එතකොට කොයිද ඊතලේ මේ පැත්තට යන්නේ. මේක මේ පැත්තට වැඩි කරන් යද්දි ඊතලේ යන්නේ මේ පැත්තට ළමයි. අන්න එයාගේ ආවස්ති පිරිය වෙන්න වැඩි වෙනවා. මම හිතනවා පැහැදිලි ඇති කියලා. පැහැදිලිද? පැහැදිලිද ළමයි? පැහැදිලි නේද? සරල තියරියක් අර මුලින්ම කියලා දුන්න සටහනෙන් ඔයාලට තේරුණා මෙන්න ඔප්පු කරපු විදිය. කොහොමද වෙන්නේ කියලා දෙන්න බෑ. ඉක්කොන් වල concept ළමයි මේක වෙනවා කියලා හරියන්නේ නැහැ. මම ඔයාලට කියලා දෙන්න ඔප්පු කරන්න ඕනේ මේක කොහොමද වෙන්නේ කියලා. මෙන්න මෙහෙම තමයි ඔප්පු කරන්නේ. තේරුණානේ? හරිනේ. ඊට පස්සේ සරල MCQ එකක් තියෙනවා. සරල MCQ එකක්. ඒ දෙක තනියම කරන්න. හැබැයි එකක් තියෙනවා මෙන්න මෙහෙම. ඒතර මේ විදිහේ MCQ එකක් ආවම කිසි ප්‍රශ්නයක් නැහැ. අපි MCQ සාකච්ඡා කරමු මේකෙන්. MCQ පැක් එකෙන් AB කියලා භාණ්ඩයක් තියෙනවා. ලක්ෂේ අපි හිතමු
C සිට D දක්වා යනවා. එතකොට C සිට D දක්වා යද්දී C සිට D දක්වා යද්දී මොකද්ද වෙන්නේ? දැන් දන්නවනේ ළමයි වෙන්නේ. C සිට D දක්වා යනවා කියන්නේ මොන භාණ්ඩේ පැත්තටද යන්නේ? B භාණ්ඩේ පැත්තට තමයි යන්නේ. එහෙනම් B භාණ්ඩේ ආවස්තික පිරිවැය වැඩි වෙනවා කියලා උත්තරය අපිට ගන්න පුළුවන්. ඒ පැත්තට අනිත් පැත්තට ගන්න පුළුවන්. A භාණ්ඩේ ආවස්තික පිරිවැය අඩු වෙයි කියලා ගන්නත් පුළුවන්. එතකොට විභාගෙට ගිහිල්ලා මම හොඳට මතක තියාගන්න. විභාගෙට ගිහිල්ලා සමහරක් MCQ තියෙනවා ළමයි මේ එකයි දීලා තියෙන්නේ. දැන් මෙහෙම ඇත්ත හරි. ඒ කියන්නේ දැන් මේකේ C සිට D දක්වා ගමන් කරනවානේ. ඒක සමහර උත්තරවල මෙහෙම දින්න පුළුවන්. A භාණ්ඩයේ ආවස්තික පිරිවැය අඩුවේ. ඒ උත්තරෙත් හරි. තව එකක දීලා දින්න පුළුවන්. B භාණ්ඩයේ ආවස්තික පිරිවැය වැඩි වේ. ඒකත් හරි. හැබැයි හරියටම හරි එක තමයි A භාණ්ඩයේ ආවස්තික පිරිවැය අඩු වෙලා B භාණ්ඩයේ ආවස්තික පිරිවැය වැඩි වෙනවා කියන උත්තරය. එහෙනම් විභාගෙදීලා අපි සිලෙක්ට් කරගන්නේ ළමයි මේ හරිම උත්තරේ. මේ දෙකත් හරි තමයි. හැබැයි හරිම එක තමයි ගන්න. තේරුණාද? ඊට පස්සේ තමයි තව තියරියක් මම කියලා දෙන්නම්. මේකෙන් ඉන්න පුළුවන් මෙන්න මේ වගේ එකක්. ළමයි චුට්ටක් පටල ගන්න. හරි. මෙන්න මෙහෙම ප්‍රශ්නයක් එන්නකොට. අදාළ තැන් වලදී අපි හරියටම කතා කරනවා නේද? ඊළඟ පාඩමේදී කොහොමද අපි නිෂ්පාදනය කියව කර ඒ කියන්නේ සත්‍ය සිදුවීම අපි අඳිනවනේ ළමයි. ඉස්සරහට වෙනසක් තියෙනද? හරි. මම දාන්න y x. මෙන්න මෙතන තියෙනවා ළමයි a කියලා ලක්ෂයක්. කියන්නේ හැම සම්පතක්ම පාවිච්චි කරලා නැහැ. හැම සම්පතක්ම පාවිච්චි කරන වක්‍රේ මතර වෙන්න බෑ. හැබැයි මෙන්න මේක මෙතනට ගිහිල්ලා තියෙනවා b කියන ලක්ෂයට. හරි. ඔයාලා බලන්න මේකේ මොකද්ද වෙන්නේ කියලා. මෙහෙම තීද්දි ළමයි ඉස්සෙල්ලාම කරගෙන වැඩේ තමයි ඔයාලා මෙහෙම ඇඳගන්න. ඉඳගෙන නිකන් දාගන්න මෙතන. ඒ කියන්නේ ඔයාලට තේරෙනවනේ. නිකන් අගයන් දෙකක් දාගත්තත් කමන්නේ. ඔයාලා නිකන් මෙහෙම කඩේරි ඇඳගන්නකො ඉස්සෙල්ලා. ඊට පස්සේ ඔයාලට තේරෙනවා අනිත් ලක්ෂ දෙකම දාගන්න එහෙම. එතකොට ඔයාලට තේරෙනවා මොකක්ද වෙලා තියෙන්නේ කියලා. නොකිය වෙලා තියෙන්නේ ළමයි මොකද්ද? y හදන එක මොනවා වෙලාද? y හදන එක මොනවා වෙලාද ළමයි? වැඩි වෙලා. y හදන එක වැඩි වෙලා මේ. මෙතන තියනා කියනකොට දැන් මෙතන 10යි නම් ළමයි නිකන් මම නිකන් ගානක් දාලා ගත්තා මෙතන 10යි නම් අනිවාර්යයෙන් මෙතන වැඩි නම් 50ක් වගේ වෙනවනේ. එතකොට මෙතන තිබ්බේ 40යි නම් අනිවාර්යයෙන් මෙතන 30වත් වෙනවා. කොහොමද ළමයි ප්‍රශ්නේ? තේරුණාද? තේරුණා මෙන්න මෙතන තිබ්බා මොනවාද? x භාණ්ඩ ළමයි හදන එක මොනවා වෙලාද? අඩු වෙනවා. y භාණ්ඩ හදන එක වැඩි වෙනවා. නොකිය කියන්නේ ඊතලය යන්නේ කාගේ පැත්තටද? y භාණ්ඩේ පැත්තට. ඊතලය යන්නේ y භාණ්ඩේ පැත්තට. එහෙනම් නොකිය වෙලා තියෙන්නේ මොකද්ද ළමයි? a සිට b දක්වා යද්දි ඒකෙත් ඊතලය යන්නේ y භාණ්ඩේ පැත්තට ළමයි. එහෙනම් මෙයාගෙන් අඩු වෙලාද කියලා බලන්න හැම වෙලේම. එහෙනම් වෙන්නේ y වල ආවස්තික පිරිවැය වැඩි වෙලා x වල ආවස්තික පිරිවැය අඩු වෙලා. උත්තරය. ওই ටික එන්න පුළුවන් ওই ටිකම තමයි ළමයි. ආවස්තික පිරිවැය විශේෂ හැසිරීම කියන්නේ ඔන්න ওই ටිකට අදාළව MCQ අපි ගොඩක් සාකච්ඡා කරමු එන සතියේ. එතකොට මේකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගෙන් අහන්න ළමයි.